හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. KMD online shop වෙත ඔයාව අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි අරන් ඇවිල්ලා තියෙනවා ස්මාර්ට් වොච් වර්ග 7ක්. ලේඩීස්, බොයිස් ඔයාලා හැමෝටම වොච් තියෙනවා. ඒ වගේම ගොඩක් අය මගෙන් ඉල්ලලා තිබ්බා හෙඩ්ෆෝන්. ඉතින් හෙඩ්ෆෝන් ගෙනල්ලා තියෙනවා වර්ග 8ක් ගෙනල්ලා තියෙනවා මොඩල්. ඒ වගේම Bluetooth speaker නැවත රීස්ටොක් වෙලා තියෙනවා. ඉතින් රීස්ටොක් වෙලා තියෙන සෙට් එකත් මේ පාර වීඩියෝ එකෙන් අපි අරන් ඇවිල්ලා තියෙනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඔන්න යාළුවෝ සෙට් එක මුලින්ම මං අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට අඩුම මිලට ගන්න පුළුවන් ස්මාර්ට් වොච් එක. ඉතින් පටි හතේ වොච් තමයි මේ පාර ගොඩක්ම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකත් පටි හතේ වොච් එකක්. ඔයාලට මෙන්න මේ වොච් එක බලා ගන්න පුළුවන්. මේකේ මොඩල් එක තමයි XT10 කියන මොඩල් එක. XT10 කියන මොඩල් එක තමයි මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. මේකේ බ්‍රෑන්ඩ් නේම් එක මං කියන්න යන්නේ නෑ. මොකද අපි කලින් ස්මාර්ට් වොච් වීඩියෝ එකක් දැම්මා. ඒකට කොහොම හරි රිපෝට් වැදිලා හරි කිසියම් හේතුවක් මත වීඩියෝ එක අයින් වුණා. ඉතින් ඒක නිසා මේ පාර බ්‍රෑන්ඩ් නේම් කියන්නේ නෑ මේ වගේ. මේකේ මොඩල් නම්බර් එක තමයි XT10 කියන මොඩල් එක. මේක තමයි ඔයාලට අඩුවටම ගන්න පුළුවන් ස්මාර්ට් වොච් එක. මේකේ ප්‍රයිස් එක වෙන්නේ 2180යි. රුපියල් 2180යි මේ වොච් එක එන්නේ. ඉතින් මේක අන්බොක්ස් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ලස්සන පාට හතකින් පටි හතක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා ග්‍රේ කලර් එක තියෙනවා, ඒ වගේම බ්ලූ තියෙනවා, ඔරෙන්ජ්, ඊට පස්සේ වයිට්, ග්‍රීන්, බ්ලැක්, ඒ වගේම මෙන්න මේ වගේ ස්ටීල් ස්ට්‍රිප් එකකුත් එනවා. ඉතින් ඒක සෑහෙන්න වටිනවා. ඉතින් මේ වොච් එකට මේකේ ප්‍රයිස් එක තමයි 2180යි වෙන්නේ. වොච් එකත් එක්ක මේ වගේ ඔයාලට චාජින් කේබල් එක හම්බ වෙනවා, වයර්ලස් චාජින් කේබල් එක. ඒ වගේම මෙන්න මේ වගේ සුපිරි වොච් එකක් තමයි යාළුවනේ මෙන්න මේ රුපියල් 2180 වොච් එකට එන්නේ. මං ඉතින් මේක ඔන් කරලා පෙන්නන්නම්. ඉතින් යාළුවෝ සෙට් එක ඔන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට වොච් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට සුපිරි අයිටම් එකක් මේ වොච් එකේ තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ හරියෙන් කැමති වෝල් පේපර් එකක් ඔයාලට දාගන්න පුළුවන්. ඒ වගේම ඇප් එක දාලා ඉවර වෙලා මේකේ වෝල් පේපර් චේන්ජ් කර ගැනීමේ පහසුකමත් ඔයාලට තියෙනවා. මේ විදිහට එක එක වෝල් පේපර් ගොඩක් මේ වොච් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට Bluetooth connect කරලා ඉවර වෙලා කෝල් ගන්න පුළුවන් ඒ වගේම කෝල් ආන්සර් කරන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ විදිහට තමයි ඔයාලට ඩිස්ප්ලේ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ කැමරා, කෝල්, ඊට පස්සේ කැල්කියුලේටර්, හાર્ට් රේට්, ඒ වගේම කෝල් ගන්න, ඊට පස්සේ කන්ටැක්ට් ඩීටේල්ස්, මේ වගේ ගොඩක් ෆීචර්ස් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ වොච් එක වෙන්නේ රුපියල් 2180යි. ඉතින් මං ලොකුවට වොච් ගැන මේකේ විස්තරයක් කරන්න යන්නේ නෑ. එකපාරක් චාර්ජ් කරලා ඔයාලට සතියක් වගේ යූස් කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලා යූස් කරන විදිය අනුව වෙනස් වෙන්න පුළුවන්. ඔයත් මේ වගේ වොච් එකක් ගන්නවා නම් ඉස්සෙල්ලාම චාර්ජ් කරලා ඉන්න. මොකද මේ වගේ බැටරි නෑ යාළුවනේ. ඉතින් ඔයා චාර්ජ් කරලා ඉවරලා පැය එකහමාරක් වගේ චාර්ජ් එකට ගහලා ඉවරලා යූස් කරන්න. අපි එහෙනම් ඊළඟ වොච් එක බලමු. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ AZ800 කියන මෙන්න මේ වොච් එක. ඉතින් මේ වොච් එක ගැන කතා කරනවා නම් අන්බොක්ස් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකටත් පටි හතක් එනවා. මේකේ විශේෂත්වය තමයි යාළුවනේ ගොඩක් අය මෙන්න මේ ගෝල්ඩ් ස්ට්‍රිප් එකට ආසයි. ඉතින් මේ වොච් එක ගන්න ඔයාලට ගෝල්ඩ් ස්ට්‍රිප් එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේකේ ප්‍රයිස් එකත් වෙන්නේ රුපියල් 2180යි. ඉතින් සෑහෙන මිලක් අඩු කරලා තියෙනවා අපි. සාමාන්‍ය මේ වගේ වොච් එකක් ඔයා ෂොප් එකකින් ගන්න යනවා නම් රුපියල් 3500ක් 4000ක් වගේ යනවා. මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ගෝල්ඩ් වොච් එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. කලින් වොච් එකේ කතා කරපු ෆීචර්ස් ඔක්කොම මේ වොච් එකෙත් තියෙනවා. ඉතින් මේකත් අපි ඔන් කරලා බලමු කොහොමද කියලා. මෙන්න මේ විදිහට ඔන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වොච් එකත් එක්ක මෙන්න මේ විදිහට චාර්ජින් කේබල් එක හම්බ වෙනවා. ඒ වගේම ඔරෙන්ජ් කලර් ස්ට්‍රිප් එකක් හම්බ වෙනවා, ග්‍රේ කලර් ස්ට්‍රිප් එකක් හම්බ වෙනවා, බ්ලූ කලර් එකක් හම්බ වෙනවා, ග්‍රීන් කලර් ස්ට්‍රිප් එකකුත් හම්බ වෙනවා. ඒ වගේම වයිට්, බ්ලැක් මෙන්න මේ කලර්ස් වලින් ස්ට්‍රිප් එකක් හම්බ වෙනවා. මේ වගේ ස්ටීල් ස්ට්‍රිප් එකකුත් එනවා ගෝල්ඩ් කලර් වලින්. මේක සෑහෙන්න වටිනවා. ඉතින් රුපියල් 2180ට පට්ටම වටින වොච් එකක් මෙන්න මේ AZ 800 කියන වොච් එක. මෙන්න මේ වගේ තමයි යාළුවනේ වොච් එක බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලට. මේකෙත් සාමාන්‍යයෙන් දවස් 7ක් වගේ බැටරි කරනවා. මේක අර වොච් එකට වඩා පොඩ්ඩක් විතර ලොකුයි. මෙන්න මේ වගේ ලස්සන ගෝල්ඩ් කලර් එකක් තමයි මේ වොච් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකෙත් අර ෆීචර්ස් ඔක්කොම මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඇප් එක ඩවුන්ලෝඩ් කරගැනීමේ ප්‍රශ්නයක් ආවොත් මට WhatsApp එකෙන් මැසේජ් එකක් දාන්න, මං ඔයාලට උදව් කරන්නම්. ඉතින් අපේ WhatsApp නම්බරෙත් මං ඔයාලට මතක් කරන්නම්. අපේ WhatsApp නම්බරේ තමයි. 078 59 59 212. ඉතින් කෝල් ගන්න බැරි වුණොත් යාළුවෝ සෙට් එක අමනාප වෙන්න එපා. මොකද ඔයා WhatsApp එකට මැසේජ් එකක් දාන්න. එතකොට මං ඔයාලට රිප්ලයි එකක් දාන්නම්. කෝල් එකක් ගන්න ඕන නම් කෝල් එකක් ගන්න කියලා දාන්න. කෝල් එකක් ගන්නම්. මේකෙත් සෑහෙන ඇප් ගොඩක් තියෙනවා. මෙන්න මේ විදිහට මේ වොච් එක බලා ගන්න පුළුවන්. මේ වොච් එකේ හොඳට ටච් එක ස්මූත්ව වැඩ කරනවා. ඔයාලට මෙන්න මේ විදිහට මේ වොච් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 2180යි. ඉතින් ගෙවන ගානට සෑහෙන්න වටිනවා කියලා මං හිතනවා මේ වොච් එක රුපියල් 2180ට. මේ වොච් එකෙත් ඔයාලට කැමති විදිහට වෝල්පේපර් වෙනස් කර ගැනීමේ පහසුකම තියෙනවා. ඇප් එක යූස් කරලා ඉවර වෙලා ඔයාට ඕනිම ෆොටෝ එකක් දා ගැනීමේ පහසුකම තියෙනවා. ඉතින් ඕන අය අපේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න 078 59 59 212 කියන නම්බරයට. අපි එහෙනම් දැන් ඊළඟ වොච් එක බලලා ඉමු. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ Ultra 2 කියන මෙන්න මේ වොච් එක තමයි දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ. මං යාළුවනේ වීඩියෝ එක ඉක්මනට ඉක්මනට කරගෙන යනවා. මොකද ගොඩක් අයිටම් තියෙනවා පෙන්නන්න. මොකද ටයිම් එක වැඩි වෙන නිසා පැය භාගයකින් වගේ වීඩියෝ එක ඉවර කරන්න තමයි ඉක්මනට ඉක්මනට කියන්නේ. ඔයාලට අපැහැදිලි දෙයක් තියෙනවා නම් අපේ WhatsApp එකට මැසේජ් එකක් දාලා අහන්න. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ Ultra 2 කියන ස්මාර්ට් වොච් එක. ඉතින් මේකේ විශේෂත්වය තමයි යාළුවනේ මේකට හම්බ වෙනවා Bluetooth speaker එකක්. ඉතින් අපි කලින් වීඩියෝ එකේ ඔයාලා දකින්න ඇති මෙන්න මේ ස්පීකර් එක මං සෙල් කරා. සාමාන්‍යයෙන් මේක කඩවල් වල නම් රුපියල් 1000 1100 වගේ යන්නේ. අන්න ඒ වගේ සුපිරි ස්ටීල් ස්පීකර් එකක් තමයි හම්බ වෙන්නේ. හොඳ බරක් තියෙනවා. රුපියල් 1000ක් විතර වටින ස්පීකර් එකක් මේ වොච් එකත් එක්ක හම්බ වෙනවා. මේ වොච් එකත් එක්ක යාළුවනේ සිල්වර් කලර් ස්ට්‍රිප් එකක් හම්බ වෙනවා. ස්ටීල් ස්ට්‍රිප් එකක් තමයි මේකට හම්බ වෙන්නේ. ඉතින් මේ ප්‍රයිස් එක මං කියලා ඉන්නම්. මේ වොච් එකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 2900යි. අපි මේ වොච් එක දෙන්නේ රුපියල් 2900යි. තවත් මේ වොච් එකට එනවා මේ වගේ චාර්ජින් කේබල් එකක් එනවා වොච් එක චාර්ජ් කරන්න. ඒ වගේම ස්පීකර් එක චාර්ජ් කරන්න Type C cable එකක් තමයි මේ වොච් එකත් එක්ක එන්නේ. Power on. මෙන්න මේ විදිහට යාළුවනේ ස්පීකර් එක බලා ගන්න පුළුවන්. මේක චාර්ජ් කරන්න තියෙන්නේ Type C වලින්. ඉතින් සෑහෙන්න වටිනවා මේ වොච් එකත් එක්ක මේ වගේ ස්පීකරයක් හම්බ වෙන එක. ඉතින් වොච් එක ගත්තම මෙන්න මේ විදිහට යාළුවනේ වොච් එක බලා ගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේ විදිහට තමයි වොච් එක තියෙන්නේ. මේ වොච් එකෙත් අර කලින් වොච් වල වගේම තමයි යාළුවනේ වෝල්පේපර් චේන්ජ් කර ගැනීමේ පහසුකම තියෙනවා. ඔයාලගේ ෆොටෝ එකක් වුණත් ඇප් එකෙන් දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එක බලා ගන්න පුළුවන්. ඇප් ගොඩක් තියෙනවා මේ වොච් එකෙත්. හාර්ට් රේට්, ඒ වගේම calculator, clock, music, camera, message ගොඩක් ඇප් මෙන්න මේ වොච් එකෙත් ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ වොච් එකෙත් යාළුවනේ Bluetooth connect කරලා ඔයාලට කෝල් ගන්නත් පුළුවන්, කෝල් ආන්සර් කරන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේ වොච් එක එන්නේ. මේ වොච් එකෙත් යාළුවනේ ඇප් එක තියෙනවා. මේ ඔයාලට යූසර් මැනුවල් එකේ ඇප් එක දාලා තියෙනවා. ඉතින් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් ඔයාලගේ වෝල්පේපර් චේන්ජ් කරගන්න, සෙටින් චේන්ජ් කරගන්න, ටයිම් එක හදන්න, ඒ වගේ ගොඩක් වැඩ කෑලි ටිකක් තියෙනවා. ඉතින් මං ලොකුවට වොච් ගැන මේක ගැන කියන්න යන්නේ නෑ. ඉතින් හොඳ යකඩ ස්ටීල් වොච් එකක් තමයි මේ වොච් එක එන්නේ යාළුවනේ. මේකත් දවස් 7ක් වගේ බැටරි ලයිෆ් එකක් තියෙනවා. ඔයාලා යූස් කරන විදිය අනුව ඒක වෙනස් වෙයි. ඉතින් හොඳ ස්ටීල් වොච් එකක්, හොඳ බරක් තියෙනවා වොච් එකේ. ඉතින් මේ වොච් එක වෙන්නේ රුපියල් 2900යි. ඉතින් අපි ලංකාවේ ඕනිම තැනකට කෑෂ් ඔන් ඩෙලිවරි කරනවා. ඔයාලට පාර්සල් එක ගෙදරට ආවට පස්සේ සල්ලි දීලා ගන්න පුළුවන්. අපි එහෙනම් යාළුවෝ සෙට් එක ඊළඟ වොච් එක බලලා ඉමු. ඔන්න ඉතින් යාළුවෝ සෙට් එක ගර්ල්ස්ලාට ගෙනල්ලා තියෙනවා මෙන්න මේ වොච් එක Q800 කියන මෙන්න මේ වොච් එක තමයි අපි අරන් ඇවිල්ලා තියෙන්නේ. මේක නම් ඇත්තටම මේකත් සුපිරිම සුපිරියක් තමයි. ගර්ල්ස්ලාට ගෙනාපු මේ වොච් එකේ යාළුවනේ ස්මාර්ට් වොච් එකක් වගේම තවත් වොච් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට වොච් එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේකත් අන්බොක්ස් කරගෙන බලමු කොහොමද තියෙන්නේ කියලා. අන්බොක්ස් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් යාළුවෝ සෙට් එක. යූසර් මැනුවල් එකේ ඔයාලට QR එක බලා ගන්න පුළුවන්. QR එක ස්කෑන් කරලා ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉවර වෙලා වොච් එකට කනෙක්ට් කරගන්න ඔයාලට පහසුකම තියෙනවා. මෙන්න මේ විදිහට තමයි වොච් එක එන්නේ. මම මේක දැන් ඔන් කරගන්නම්. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ වොච් එක එන්නේ. ඇත්තටම මේක නම් පට්ටම පට්ට වොච් එකක්. ඇත්තටම ඩිස්ප්ලේ එකේ එහෙම හොඳ සෙන්සිටිව් ගතියක් තියෙනවා. හොඳට ටච් වෙනවා. ටච් එක ස්මූත්ලි වැඩ කරනවා. මෙන්න මේ විදිහට ඔයාලට වෝල්පේපර් චේන්ජ් කරගන්න පුළුවන්. මේකේ සුපිරි වෝල්පේපර් ටිකකුත් මේ වොච් එකත් එක්ක ඇවිල්ලා තියෙනවා. ඔයාලට ඇප් එකෙන් ඔයාලගේ ෆොටෝ එකක් වුණත් දාගැනීමේ පහසුකම තියෙනවා. ඉතින් මේ විදිහට යාළුවනේ මේකේ ඇප් ටික බලා ගන්න පුළුවන්. සෑහෙන ඇප් ගොඩක් තියෙනවා. Facebook, Calculator, Calendar, ඊට පස්සේ WhatsApp,. Find stopwatch මේකේ settings ගොඩක් ඒවා ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ ඩිස්ප්ලේ එක චේන්ජ් කරගන්නත් පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්නත් පුළුවන්. අර මං කලින් දාලා තිබ්බ විදිහට වෙනස් කරගන්න පුළුවන්. මේකේ ඔයාලට තියෙන්නේ settings වලට ගිහිල්ලා ඉවර වෙලා app view කියන එක ඔබන්න. මෙතනින් app view වලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට කැමති ඩිසයින් එකකට ඔයාලට ඇප් ටික මාරු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙහෙම ගියා ඇප් view එකට ගියා. ඊට පස්සේ මෙතන ස්ටයිල් 5 මේ එක එක විදිහට තියෙනවා යාළුවනේ. මේක ඔයාට කැමති විදිහකට මාරු කරගන්න පුළුවන්. ඔයා කැමති විදිහකට මෙන්න මේ විදිහටත් දාන්න පුළුවන්. ඒ වගේම මේකට හම්බ වෙන්නේ යාළුවෝ සෙට් එක මේ වගේ බ්ලැක් කලර් ස්ට්‍රිප් එකක් හම්බ වෙනවා. ඒ වගේම ග්‍රේ කලර් ස්ට්‍රිප් එකකුත් හම්බ වෙනවා. ඒ වගේම මෙන්න මේ විදිහට තවත් සුපිරිම වොච් එකක් ඔයාලගේ වෙඩින් එකකට වගේ වඳිනවා, පාටි එකකට. ඒ වගේම මේ හොඳයි කියලා හිතෙනවා මෙන්න මේ වොච් එක. ලස්සනට ඩයමන්ඩ් අල්ලලා වගේ සුපිරි වොච් එකක් තමයි මේකේ අනිත් වොච් එක එන්නේ. ඉතින් මේකේ ප්‍රයිස් එක මම කියලා ඉන්නම්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 2950යි. ඒ වගේම තවත් හම්බ වෙනවා. මෙන්න මේ විදිහට යාළුවනේ මේ පැකට් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ හම්බ වෙනවා මුද්දක් තියෙනවා. ඒ වගේම තව තියෙනවා, තව කරාඹු දෙකක් තියෙනවා. ඊට පස්සේ බ්‍රේස්ලට් එකක් මේ විදිහට හම්බ වෙනවා. ඒ වගේම මාලයකුත් හම්බ වෙනවා. ඉතින් රුපියල් 2900යි වෙන්නේ. ඉතින් පට්ටම වටිනවා මේ ප්‍රයිස් එකට වොච් දෙකක් හම්බ වෙනවා. මේවත් එක්ක සාමාන්‍යයෙන් ඔයා මේ වගේ වොච් එකක් වෙළඳ පොළේ ගන්නවා නම් රුපියල් 4000ක් විතර වෙයි. 4000ට වැඩි වෙතත් අඩු වෙන්නේ නෑ. ඉතින් අපෙන් ඔයාලට රුපියල් 2950න් මෙන්න මේ වොච් එක ගන්න පුළුවන් කෙල්ලොන්ට. ඉතින් අපි එහෙනම් ඊළඟ වොච් එක බලමු. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ අපි කලින් නම් මෙන්න මේ වොච් එක අරන් ආවා. Ultra 3 Max කියන වොච් එක තමයි අපි අරන් ආවේ. මේ වොච් එක නම් ගොඩක් අය අපෙන් ගත්තා. මේ වොච් එක කොහොමද කියලා ගත්ත අය කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. පුළුවන් නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වොච් එක අන්බොක්ස් කරගත්තාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකට ඉයර්බඩ්ස් දෙකක් ඔයාලට හම්බ වෙනවා. AirPod Pro එකක් තමයි යාළුවනේ හම්බ වෙන්නේ. ඉතින් මේ වොච් එකට මෙන්න මේ වගේ AirPod Pro එකක් හම්බ වෙනවා. ඒ වගේම පටි හතක් හම්බ වෙනවා. ඒ වගේම මේකට ගෝල්ඩ් ස්ටීල් ස්ට්‍රිප් එකක් මේ වොච් එකෙත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වොච් එකේ ප්‍රයිස් එක කියලා ඉන්නම් මේක අපි දෙන්නේ රුපියල් 2950යි. ඉතින් කලර් හතකින් පටි හතක් තියෙනවා. ඒ වගේම මේක කේබල් දෙකක් හම්බ වෙනවා යාළුවනේ. AirPod එක චාර්ජ් කරන්න මේ වගේ USB lighting cable එකක් හම්බ වෙනවා. ඒ වගේම ස්මාර්ට් වොච් එකට හම්බ වෙන වයර්ලස් චාර්ජ් කේබල් එකත් මේ වොච් එකත් එක්ක ඔයාට හම්බ වෙනවා. වොච් එක යාළුවනේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ගෝල්ඩ් කලර් සුපිරිම වොච් එකක්. මේකේ බැටරි ලයිෆ් එක දවස් 7ක් වගේ තියෙනවා. ගත්ත අය දන්නවා මේ වොච් එක කොහොමද කියලා. මේ වොච් එක ඇත්තටම පට්ටම වටිනවා. මොකද හොඳ බරක් තියෙනවා. ස්ටීල් වොච් එකක් ඔන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේකෙත් වෝල්පේපර් චේන්ජ් කර ගැනීමේ පහසුකම තියෙනවා. ඔයාට ඇප් එක කනෙක්ට් කරලා වුණත් වෝල්පේපර් වෙනස් කරගන්න පුළුවන්. යාළුවෝ සෙට් එක මේ හැම වොච් එකකම ඇප් එක මොකද්ද කියලා මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එතකොට ඔයාලට කෙලින්ම තියෙන්නේ Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න විතරයි. මං හිතනවා ඒක හැමෝටම පහසු වෙයි කියලා. ඉතින් මේ විදිහට අනිත් වොච් වල වගේම යාළුවෝ සෙට් එක මේ විදිහට ඇප් සෙට් එක බලා ගන්න පුළුවන්. මේකෙත් තියෙනවා යාළුවනේ මේ වොච් එකෙත් Bluetooth, ඔයාට Bluetooth on කරලා ඉවර වෙලා කෝල් ගන්න, කෝල් ආන්සර් කර ගැනීමේ පහසුකම තියෙනවා. ඕඩර් දාන අය අපේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. අපේ WhatsApp number එක තමයි බිංදුවයි හැත්තෑඅටයි පනස්නමයයි පනස්නමයයි දෙසිය දොළහ කියන WhatsApp number එක. ඉතින් වැරදිලා හරි මේ වොච් වල ස්ටොක් ඉවරලා තිබ්බොත් ඔයාට පුළුවන් අපේ WhatsApp channel එක ෆලෝ කරලා තියාගන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ මං ලින්ක් එක දානවා. මොකද අලුත් ස්ටොක් එකක් ආපු ගමන් අපි WhatsApp channel එකෙන් ඔයාලට දාන්නම්. එතකොට ඔයාලට ස්ටොක් ආවද කියලා බලා ගන්නත් පුළුවන්. ඔන්න යාළුවෝ සෙට් එක තවත් සුපිරිම වොච් එකක් මෙන්න මේ වොච් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ කොහොමද බොක්ස් එකේ තියෙන්නේ කියලා. මේකට හම්බ වෙනවා වයර්ලස් හෙඩ්ෆෝන් එකක් හම්බ වෙනවා. ඒ වගේම සුපිරිම සුපිරි ස්මාර්ට් වොච් එකක් මේ වොච් එකටත් හම්බ වෙනවා. මොඩල් එක තමයි C7 Ultra 2 කියන මොඩල් එක තමයි යාළුවනේ මේකෙත් මොඩල් එක. ඉතින් මේක අන්බොක්ස් කරගෙන බලමු කොහොමද තියෙන්නේ කියලා. වොච් එක අන්බොක්ස් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රයිස් එක කියලා ඉන්නම් ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 3000යි. රුපියල් 3000යි ප්‍රයිස් එක වෙන්නේ. ඉතින් ඔයා මේකේ නිකන් P9 කියන හෙඩ්ෆෝන් එක තමයි යාළුවනේ මෙන්න මේ වොච් එකත් එක්ක හම්බ වෙන්නේ. ඉතින් මේ වයර්ලස් හෙඩ්ෆෝන් එක විතරක් ඔයා වෙළඳ පොළෙන් ගන්නවා නම් සාමාන්‍ය රුපියල් 1500ක් වගේ වෙනවා. එතකොට ඔයාට වොච් එකට වෙලා තියෙන්නේ රුපියල් තව 1500ක් වගේ තමයි වෙලා තියෙන්නේ. ඇත්තටම මේක හොඳ සවුන්ඩ් එකක්, බේස් එකක් තියෙන හොඳ හෙඩ්ෆෝන් එකක්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට හෙඩ්ෆෝන් එක දාගත්තට පස්සේ බලා ගන්න පුළුවන්. ඔයාලට හෙඩ්ෆෝන් එකේ මේ පැත්තේ තියෙනවා යාළුවනේ කීස් හතරක් තියෙනවා. මෙතන බටන් හතරෙන් ඔන් ඔෆ් එක තියෙනවා. ඊට පස්සේ සවුන්ඩ් අඩු වැඩි කරන්න ඒ ටික තියෙනවා. ඒ වගේම මේකට චාර්ජ් කරන්න තියෙන්නේ Type C පින් එකක් තමයි මේක චාර්ජ් කරන්න එන්නේ. ඒ වගේම චිප් එකක් දාලා මියුසික් ප්ලේ කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ දෙපැත්තෙන් ඔයාලට මේක ඇඩ්ජස්ට් කරගෙන ඔයාගේ හෙඩ් එකට සෙට් වෙන විදිහට දාගන්න පුළුවන්. මේ දෙපැත්තේ බඩ්ස් දෙක වුණත් කැමති පැත්තට මෙන්න මේ විදිහට ඔයාලට රොටේට් කර ගැනීමේ පහසුකමක් තියෙනවා. ඉතින් මේක වෙන්නේ රුපියල් 3000යි. රුපියල් 3000ක් වෙන ස්මාර්ට් වොච් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේකත් ඔන් කරලා පෙන්නන්නම්. මේ වොච් එකත් යාළුවනේ ඔන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ එළිය නම් ඇත්තටම සුපිරිම එළියක් තියෙන්නේ. මොකද අර මේ කලින් ඒ වගේ වයිට් ස්ක්‍රීන් එකක් ආවට මේකේ ඩිස්ප්ලේ එක සාමාන්‍යයෙන් යෙලෝ වලට හුරුයි. සාමාන්‍ය කහ එළියක් වගේ තියෙනවා. ඉතින් ඒක සාමාන්‍යයෙන් අර iPhone වල ඩිස්ප්ලේ එක වගේ තමයි ඉතින්. ඉතින් iPhone එක ඩිස්ප්ලේ එකක් වගේ තමයි මේකේ ඩිස්ප්ලේ එක තියෙන්නේ. ඉතින් හොඳ ස්මූත් ගතියක් තියෙනවා. මේ වොච් එකත් පට්ටම ෆීචර්ස් ගොඩක් තියෙනවා යාළුවනේ. කලින් වොච් වල වගේමයි. මේ වොච් එකෙත් යාළුවනේ ඔයාලට Facebook ඒ වගේම contact, calculator, heart rate ඒ සෙට් එකම මේකෙත් බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට කැමති වෝල්පේපර් එකකුත් මේකේ චේන්ජ් කර ගැනීමේ පහසුකම තියෙනවා. මේ වොච් එක වෙන්නේ යාළුවනේ රුපියල් 3000යි. 3000න් ඔයාලට මේ වොච් එක මිලදී ගන්න පුළුවන්. මේ වොච් එකෙත් යාළුවනේ මෙන්න මේ විදිහට ෆ්ලයිට් මෝඩ් ඒ වගේම BT call, මේ ටික තියෙනවා. මේකෙත් සාමාන්‍ය සතියක වගේ බැටරි ලයිෆ් එකක් තියෙනවා. ඔයා යූස් කරන විදිහ අනුව ඒක වෙනස් වෙයි. ඒ වගේම අපි පටි ටික කොහොමද තියෙන්නේ කියලා බලලා ඉමු. ඉතින් මේ වොච් එක ගර්ල් කෙනෙක්ට උනත් යූස් කරන්න පුළුවන්. මොකද මෙන්න මේ විදිහට තමයි පටි ටික ඇවිල්ලා තියෙන්නේ. මේ වගේ ලස්සන පින්ක් කලර් ස්ට්‍රිප් එකකුත් තියෙනවා. ඒ වගේම බ්ලැක් කලර් ස්ට්‍රිප් එකකුත් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම වයිට් තියෙනවා. ඒ වගේම ග්‍රේ කලර් ස්ට්‍රිප් එකකුත් මේ වොච් එකත් එක්ක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා ඔයාලට හෙඩ්ෆෝන් එක චාර්ජ් කරගන්න මේ විදිහට Type C cable එකක් හම්බ වෙනවා. ඒ වගේම වොච් එක චාර්ජ් කරගන්න මේ වගේ වයර්ලස් චාර්ජින් කේබල් එකකුත් මේ වොච් එකත් එක්ක ඔයාලට හම්බ වෙනවා. අපි එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව ඊළඟ වොච් එක බලමු. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ තවත් සුපිරිම වොච් එකක්. මේක තමයි අපේ හත්වෙනි වොච් එක. ඉතින් මේක බලා ගන්න පුළුවන් මෙන්න මේ K12. ඔයා මේ මයික් එකයි ස්පීකර් එකයි නම් දන්නවා හොඳටම K12 speaker එකකුයි මයික් එකකුයි තමයි මෙන්න මේ වොච් එකත් එක්ක හම්බ වෙන්නේ. මේ වොච් එක අන්බොක්ස් කරගන්න කලින් මං ප්‍රයිස් එක කියලා ඉන්නම්. මේ වොච් එක වෙන්නේ රුපියල් 3240යි. රුපියල් 3240යි මේ වොච් එක වෙන්නේ. අපි දැන් මේකත් අන්බොක්ස් කරගෙන බලමු. අන්බොක්ස් කරගත්තට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකටත් ස්ට්‍රිප් හම්බ වෙනවා. ස්ට්‍රිප් හතරක් හම්බ වෙනවා මේ වොච් එකත් එක්ක. ග්‍රීන් කලර් එකයි, රෙඩ් කලර් එකයි, ග්‍රේ කලර් එකයි, බ්ලැක් කලර් එකයි. ඉතින් වොච් එක මෙන්න මේ විදිහට යාළුවනේ බලා ගන්න පුළුවන්. මේකත් සුපිරි වොච් එකක්. ඉතින් අපි කලින් කතා කරපු වොච් වල තියෙන ෆීචර්ස්ම තමයි යාළුවනේ මේ වොච් එකෙත් තියෙන්නේ. ඉතින් මං ඒක නිසා වීඩියෝ එක දික් වෙන නිසා ලොකු හැඳින්වීමක් කරන්න යන්නේ නෑ. මේකත් ඔයාලට ෆුල් චාර්ජ් කරලා ඉවරලා දවස් 7ක් වගේ යූස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ 3240යි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට K12 speaker එක බලා ගන්න පුළුවන්. මං මේකත් ඔන් කරලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ සුපිරිම ස්පීකරයක් තමයි යාළුවනේ මේ වොච් එකත් එක්ක හම්බ වෙන්නේ. මේ ඔක්කොම වෙන්නේ රුපියල් 3240යි. ඉතින් මේකේ යූසර් මැනුවල් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙතන ඔයාට බලා ගන්න පුළුවන් චාර්ජින් කේබල් එක මේ ස්පීකර් එක චාර්ජ් කරන්න එන. ඒ වගේම යාළුවනේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා ස්මාර්ට් වොච් එක චාර්ජ් කරන්න වයර්ලස් චාර්ජින් කේබල් එක. ඉතින් රුපියල් 3240යි වෙන්නේ මේ වොච් එකත්. ඕඩර් දාන අය දාන්න අපේ WhatsApp නම්බරේ තමයි බිංදුවයි හැත්තෑටයි පනස්නමයයි පනස්නමයයි දෙසිය දොළහ කියන. අපි එහෙනම් ඊළඟට මොනවද අරන් ඇවිල්ලා තියෙන්නේ කියලා බලමු. ඔන්න යාළුවෝ සෙට් එක ගොඩක් අය මගෙන් හෙඩ්ෆෝන් ඉල්ලලා තිබ්බා. ඉතින් මං හෙඩ්ෆෝන් වර්ග 8ක් අරන් ඇවිල්ලා තියෙනවා ඔයාලට පට්ටම අඩුවට තමයි. ඒ කියන්නේ ඔයාලට ලෝ බජට් එකේ ඉඳන් හයි රේන්ජ් වෙනකල් හෙඩ්ෆෝන් ගන්න පුළුවන්. හැමෝටම රුපියල් 5000, 6000, 7000 හෙඩ්ෆෝන් ගන්න බෑ. ඉතින් ඒක නිසා අඩුම මිලේ ඉඳන් වැඩිම ප්‍රයිස් වෙනකල් හෙඩ්ෆෝන් අරන් ඇවිල්ලා තියෙනවා. ඉස්සෙල්ලාම යාළුවෝ සෙට් එක අරන් ආවේ P47 කියන මේ හෙඩ්ෆෝන් එක. ඔයාලා මේක ගැන ගොඩක් අය දන්නවා ඇති. Facebook එකේ එහෙම සෑහෙන්න දාලා තියෙනවා. ඉතින් මේක ඔයාලට බලා ගන්න පුළුවන් P47 කියන මෙන්න මේ හෙඩ්ෆෝන් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 790න්. ඉතින් මට මේකේ ඔයාලට සවුන්ඩ් නම් සුපිරියටම තියෙනවා. ඉතින් චෙක් කරලා පෙන්නන්න විදිහක් නෑ. ඔයාලා ගෙවන ගානට වඩා වටිනවා කියලා නම් මට අනිවාර්යෙන් කියන්න පුළුවන්. මේකට චිප් එකක් දාන්න පුළුවන්. ඒ වගේම මයික්‍රෝ කේබල් එකක් මේකත් එක්ක හම්බ වෙනවා. මයික්‍රෝ පින් එකකින් තමයි යාළුවනේ චාර්ජ් කරන්න එන්නේ. හොඳ සවුන්ඩ් එකක් තියෙනවා. P47 headphone එක වෙන්නේ රුපියල් 790යි. ඉතින් P47 මෙන්න මේවා යාළුවනේ මෙන්න මෙහෙම කඩන්න පුළුවන්. මේ වගේ තමයි හෙඩ්ෆෝන් එක එන්නේ මේ බොක්ස් එකේ. ඉතින් ඔයාලට මං දෙයක් මතක් කරන්න ඕනේ, මෙන්න මේ කඩන්න පුළුවන් හෙඩ්ෆෝන් වල මෙන්න මේ දෙපැත්ත ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මේවා මිලදී ගත්තට පස්සේ මේක කෙලින්ම මේ විදිහට ෆිට් කරගන්න. ඊට පස්සේ ආයේ නැවත නැවත කඩන්න යන්න එපා. එහෙම වුණොත් වැඩි කාලයක් ඔයාලට යූස් කරන්න බැරි වෙයි. මොකද මේවා ප්ලාස්ටික් නිසා. මේ හෙඩ්ෆෝන් එක වෙන්නේ රුපියල් 790යි. ඉතින් අපි ලංකාවේ ඕනිම තැනකට කෑෂ් ඔන් ඩෙලිවරි කරනවා. අපේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න 078 59 59 212 කියන නම්බර් එකට. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ මෙන්න මේ කැට් හෙඩ්ෆෝන් එක. මේක නම් ඉතින් යාළුවනේ මං සෑහෙන්න කාලයක් කරන ප්‍රොඩක්ට් එකක්. ඉතින් පොඩි අය මෙන්න මේ කැට් හෙඩ්ෆෝන් එකට පට්ට කැමති. ඉතින් ඒ වගේම අපේ කෙල්ලෝ සෙට් එකත් පට්ට කැමති මෙන්න මේ කැට් හෙඩ්ෆෝන් එක දාන්න. ඉතින් මේකෙත් සවුන්ඩ් එක සුපිරි. මේ වගේ RGB light system එකක් පත්තු වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකත් අර P47 එක වගේම තමයි චිප් එකක් දාන්න පුළුවන්. ඒ වගේම මයික්‍රෝ කේබල් එකකින් තමයි මේක චාර්ජ් කරන්න තියෙන්නේ. ඉතින් මේකේ මිල කියලා ඉන්නම් මේක වෙන්නේ රුපියල් 990යි. පට්ට මිලකට තමයි ඔයාලට දෙන්නේ රුපියල් 990යි. ඔයාලා වෙළඳපොලේ අහලා බලන්න මේ වගේ ප්‍රයිස් කොහොමද යන්නේ කියලා ෂොප් එකකින් ඔයා ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් 1500ට වැඩි වෙයි. 1500ත් 2000ත් අතර යයි මේකේ ප්‍රයිස් එක. ඔයාලා ෂොප් වලින් මිල අහලා බලන්න කොහොමද කියලා. අනිවාර්යෙන් 1500ත් 2000ත් අතර තමයි යාළුවනේ මේ කැට් හෙඩ්ෆෝන් එක ෂොප් වල යන්නේ. අපෙන් ඔයාලට රුපියල් 990ට ගන්න පුළුවන් සුපිරි සවුන්ඩ් එකක් තියෙනවා. ගෙවන ගානට වඩා ඇත්තටම යාළුවෝ සෙට් එක වටිනවා. ඔයාලා අහලා බලන්න මේ ප්‍රයිස් එකට ඇත්තටම සුපිරිම සවුන්ඩ් එකක් බේස් එකක් තියෙනවා. Bluetooth connect කරන්න පුළුවන්. P47 එකෙත් Bluetooth connect කරලා සින්දු අහන්න පුළුවන්. ඉතින් මේකත් ලංකාවේ ඕනිම තැනකට අපි ඩෙලිවරි කරනවා. ඕඩර් දාන අය අපේ WhatsApp නම්බරයට WhatsApp message එකක් දාන්න. අපි එහෙනම් ඊළඟ හෙඩ්ෆෝන් එක බලමු. ඊළඟට යාළුවනේ මෙන්න මේ Tune B16 කියන BT headphone එක අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ ප්‍රයිස් එක මං කියලා ඉන්නම් මුලින්ම අරවට වඩා ප්‍රයිස් එක පොඩ්ඩක් වැඩි, රුපියල් 1500යි මෙන්න මේ හෙඩ්ෆෝන් එක වෙන්නේ. ඉතින් මේකටත් චිප් එකක් ප්ලග් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම AUX port එකක් තියෙනවා. ඒ වගේම මයික්‍රෝ පින් එකකින් තමයි මේකත් චාර්ජ් කරන්න තියෙන්නේ. මේකේ විශේෂත්වය තමයි අර P47 එකට වඩා සවුන්ඩ් බේස් ටිකක් ක්වොලිටි වැඩි. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ 1500යි. මේකෙත් යාළුවනේ මෙන්න මේ විදිහට නමන්න පුළුවන්. මෙන්න මේ විදිහට බය වෙන්න එපා, ටස් ටස් ගෑවට මේක කැඩෙන්නේ නෑ. ඒ විදිහට තමයි හදලා තියෙන්නේ. අර කලින් හෙඩ්ෆෝන් දෙකත් මෙන්න මේ පැටර්න් එකම තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට මේක බය වෙන්න එපා. මෙතනින් ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. කලින් මං කතා කරපු P47 එකේ කැට් හෙඩ්ෆෝන් එකේ මෙන්න මේ විදිහට මට කියන්න බැරි වුණා ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඔයාගේ හෙඩ් එකේ ප්‍රමාණයට. ඉතින් මේ විදිහට ඇඩ්ජස්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. මං ආයෙ නැවත වතාවක් කියනවා මේ කඩන්න තියෙන හෙඩ්ෆෝන් වල මේවා ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඔයා එකපාරක් මෙන්න මේ විදිහට සෙට් කරලා ඉවර වෙලා මේ විදිහටම තියා තියන්න. ඉතින් එතකොට ඔයාලට පුළුවන් වැඩි කාලයක් මේක යූස් කරන්න. මේකේ ප්‍රයිස් එක වෙන්නේ 1500යි. අපි එහෙනම් ඊළඟ හෙඩ්ෆෝන් එකේ ප්‍රයිස් එක බලමු. තව ටිකක් සවුන්ඩ් ක්වොලිටි බේස් වැඩි, බැටරි ලයිෆ් එක වැඩි හෙඩ්ෆෝන් එකක් හොයන යාළුවෙක්ට මෙන්න මේක ගන්න පුළුවන්. මේකේ මොඩල් එක තමයි B32 කියන මොඩල් එක තමයි මේ තියෙන්නේ. මං බ්‍රෑන්ඩ් නේම් එක කියන්නේ නෑ යාළුවනේ, මොකද එහෙම වුණොත් ප්‍රශ්නයක් වෙන නිසා. B32 කියන මෙන්න මේ හෙඩ්ෆෝන් එක ඔයාලට බලා ගන්න පුළුවන්. සුපිරිම RGB system එකක් තියෙනවා මේ දෙපැත්තේ. මේකත් යාළුවනේ අර විදිහට නමන්න කඩන්න පුළුවන්. මෙන්න මේ විදිහට බය වෙන්න එපා, මේක කැඩුන්නේ නෑ. මේක ඒ ඇවිල්ලා තියෙන විදිහ තමයි. ඒ විදිහට තමයි එන්නේ. ඉතින් මේකේ ප්‍රයිස් එක කියලා ඉන්නම්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ යාළුවනේ රුපියල් 1950යි. මේ හෙඩ්ෆෝන් එක ඔයාලට රුපියල් 1950න් මිලදී ගන්න පුළුවන්. මේකේ බලා ගන්න පුළුවන් මේ විදිහට බටන් සෙට් එකක්ම ඇවිල්ලා තියෙනවා. කලින් හෙඩ්ෆෝන් දෙකේ නම් යාළුවනේ බටන් තුනයි එන්නේ. මේකේ පවර් බටන් එක වෙනම තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේකේ Bluetooth FM වෙන චේන්ජ් කරගන්න මේ හරියේ අනිත් බටන් එක තියෙනවා. ඊට පස්සේ වොලියම් අඩු වැඩි කරන්න බටන් එක තියෙනවා. තව පුෂ් බටන් එක තියෙනවා. කෝල් ආන්සර් කිරීමේ බටන් එකත් මේකේ තියෙනවා. ඉතින් මේකටත් චිප් එකක් ප්ලග් කිරීමේ හැකියාව තියෙනවා. මයික්‍රෝ පින් එකකින් තමයි යාළුවනේ චාර්ජ් කරන්න තියෙන්නේ. මේකේ මයික් එකකුත් එනවා. කලින් හෙඩ්ෆෝන් දෙකෙත් මයික් එනවා යාළුවනේ. ඉතින් ඔයාලට කෝල් ගන්න වුණත් ප්‍රශ්නයක් නෑ. මේ හෙඩ්ෆෝන් එක යූස් කරන්න පුළුවන්. සෙට් එක මේ හෙඩ්ෆෝන් මං දැන් කලින් කතා කරපු හෙඩ්ෆෝන් දෙකේමත් Bluetooth තියෙනවා. මේකෙත් Bluetooth headphone එකක් තමයි යාළුවනේ මේ හෙඩ්ෆෝන් එක. ඉතින් මේක ඔයාලට රුපියල් 1950න් අපෙන් මිලදී ගන්න පුළුවන්. මේක ගැන තව ටිකක් කතා කරොත් යාළුවනේ මේකේ ප්ලේ ටයිම් එක 48 hours දාලා තියෙනවා. පැය 48ක් මං නම් හිතන්නේ පැය 48ක් නම් තියෙන එකක් නෑ. සාමාන්‍යයෙන් පැය 12ක් 15ක් තිබ්බත් මං හිතනවා මේ ගානට වටිනවා. පැය 15ක් 12ක් 15ක් ඒ හොඳටම ඇති මේ ප්‍රයිස් එකත් එක්ක. මොකද මේ වගේ මට සම්පූර්ණ ටයිම් එක චෙක් කරන්න බැරි වුණා. ඉතින් ඒක චෙක් කරන්න අමාරු දෙයක්. ඉතින් මේ හෙඩ්ෆෝන් ඔක්කොම ටයිම් එක කොච්චර තියෙනවද කියලා චෙක් කරන්න අමාරුයි. ඒ ගැන සමා වෙන්න ඕනි. ඉතින් මේක වෙන්නේ 1950න් ඔයාලට මෙන්න මේ සුපිරි හෙඩ්ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ හෙඩ්ෆෝන් එක බලමු. ඔන්න යාළුවනේ තව ටිකක් හොඳ හෙඩ්ෆෝන් එකක් හොයන යාළුවන්ට මෙන්න මේ Anchor brand එකෙන් එන මෙන්න මේ හෙඩ්ෆෝන් එක අරන් ඇවිල්ලා තියෙනවා. මේකේ මොඩල් එක තමයි Anker H30i කියන මොඩල් එක. ඉතින් මේක නම් ඇත්තටම පිස්සුවක්ම තමයි. සවුන්ඩ් නම් සුපිරියක්. පට්ටම සවුන්ඩ් එකක් තමයි යාළුවනේ මේ හෙඩ්ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට හෙඩ්ෆෝන් එක බලා ගන්න පුළුවන්. මේ දෙපැත්තෙන් ඇඩ්ජස්ට් කර ගැනීමේ පහසුකම තියෙනවා. ඔයාලට මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේ දෙක ඔයාගේ හෙඩ් එකට සෙට් වෙන විදිහට. ඒ වගේම මෙන්න මේ විදිහට දෙපැත්තේ ඉයර් බඩ්ස් දෙක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට දාගන්න. සුපිරියටම මේක දාගත්තම ඉතින් වටේ පිටේ තියෙන කිසි දෙයක් ඇහෙන්නේ නෑ. ඉතින් ඇත්තටම සුපිරි. ඒ වගේම මේකේ සවුන්ඩ් ක්වොලිටි එක ගත්තොත් බේස් සුපිරිම බේස් එකක් තියෙනවා, සුපිරිම සවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් මේ ගානට නම් පට්ටම වටිනවා. මේකේ ප්‍රයිස් එක වෙන්නේ ඔයාලා හිතනවට වඩා ලොකු ගාණක් නෙවෙයි. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 3400යි. ඉතින් මෙන්න මේ සවුන්ඩ් කෝ ඇන්කර් බ්‍රෑන්ඩ් එකෙන් එන සවුන්ඩ් කෝ හෙඩ්ෆෝන් එක ඔයාලට ගන්න පුළුවන් රුපියල් 3400න්. ඉතින් මේකේ විශේෂත්වය තමයි යාළුවනේ තව දෙයක් කියන්න ඕනි, මේකේ ප්ලේ ටයිම් එක 70 hours තියෙනවා. ඉතින් මං නම් හිතන්නේ 70 hours තියෙනවා ඇති කියලා. ඉතින් පැය 24ක් තිබ්බත් හොඳටම ඇති මේ ප්‍රයිස් එකට 3400ට. ඉතින් ගේම් ගහන අයට නම් මේක සුපිරියක්. ඉතින් මියුසික් අහන අයටත් මේක සුපිරිම චාන්ස් එකක් මේ ප්‍රයිස් එකට. සුපිරියටම බේස් තියෙන වයර්ලස් හෙඩ්ෆෝන් එකක් හොයන යාළුවෙක්ට මෙන්න මේ හෙඩ්ෆෝන් එක ගන්න පුළුවන්. මේක වෙන්නේ රුපියල් 3400යි. අපි ලංකාවේ ඕනිම තැනකට කෑෂ් ඔන් ඩෙලිවරි කරනවා. ඔයාට ගෙදරට ආවට පස්සේ ගෙවලා සල්ලි දීලා ගන්න පුළුවන්. අපේ WhatsApp නම්බරය තමයි බිංදුවයි හැත්තෑඅටයි පනස්නවයයි පනස්නවයයි දෙසිය දොළහ. ඉතින් යාළුවෝ සෙට් එක කෝල් ආන්සර් කරේ නැත්තම් බනින්න එපා. WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඔයාලට කෝල් එකක් ගන්න ඕන නම් ඒකත් දාන්න. අපි හැකි ඉක්මනින් ඔයාලට කෝල් එකක් ගන්නම්. ඔයාලගේ මැසේජ් එකට අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඉතින් රිප්ලයි පරක්කු වුණා බනින්න එපා කියලා ආදරෙන් ඉල්ලනවා. අපි එහෙනම් ඊළඟ හෙඩ්ෆෝන් එක බලමු. ඔන්න යාළුවෝ සෙට් එක ගේම් ගහන අයට සුපිරිම හෙඩ්ෆෝන් එකක් දැන් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි හෙඩ්ෆෝන් එක. Kozen Each කියන බ්‍රෑන්ඩ් එකෙන් තමයි යාළුවනේ මෙන්න මේ හෙඩ්ෆෝන් එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ මොඩල් එක තමයි G3100 කියන මොඩල් එක තමයි යාළුවනේ මං අරන් ඇවිල්ලා තියෙන්නේ. මේකෙන් තව Kozen Each එකේ තව හෙඩ්ෆෝන් එකක් තියෙනවා. අපි ඊළඟට ඒක ගැන කතා කරමු. ඉතින් මේක නම් ඇත්තට පට්ටම සුපිරියක්. ඔයාලට මෙන්න මේ විදිහට බොක්ස් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි බොක්ස් එක එන්නේ. මේක දාගත්තම යාළුවනේ පට්ට සනීපයක් කන් දෙකට තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි යාළුවනේ හෙඩ්ෆෝන් එක එන්නේ. මේ විදිහට මයික් එක ඔයාට කැමති පැත්තකට හරවා ගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ හෙඩ්ෆෝන් එකේ. ඔයාලට කැමති විදිහට හරව ගන්න පුළුවන් හැකියාවත් මේ හෙඩ්ෆෝන් එකේ තියෙනවා. ඉතින් ඔළුවට හරි සනීපයි මේ හෙඩ්ෆෝන් එක. ඉතින් හොඳ නිමාවකින් යුක්ත සුපිරිම හෙඩ්ෆෝන් එකක් තමයි Kozen Each brand එකෙන් ආපු G3100 කියන හෙඩ්ෆෝන් එක. ඉතින් මේකේ ප්‍රයිස් එක තමයි යාළුවනේ රුපියල් 3800යි වෙන්නේ හෙඩ්ෆෝන් එක. මේක රුපියල් 3800යි මේ හෙඩ්ෆෝන් එක අපි දෙන්නේ. මේ විදිහට ඔයාලට AUX cable එක බලා ගන්න පුළුවන්. මේ හෙඩ්ෆෝන් එකේ තව විශේෂත්වයක් තමයි ඔයාලට මයික් ඔන් ඔෆ් කිරීමේ හැකියාවත් මෙන්න මේ හෙඩ්ෆෝන් එකට දීලා තියෙනවා. ස්විච් එකේ තියෙනවා. මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට මේකේ වොලියම් අඩු වැඩි කර ගැනීමේ මෙන්න මේ විදිහට රෝලර් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 3800යි. සවුන්ඩ් එක නම් පට්ටම ක්වොලිටි, හොඳ සවුන්ඩ් එකක් තියෙනවා, හොඳ බේස් එකක් තියෙනවා. අර ලොකු සවුන්ඩ් එකක් නෑ මේකේ. මං ෆෝන් එකෙන් තමයි ප්ලග් කරලා බැලුවේ, චෙක් කරේ. ඉතින් ලොකු අර පිටතට එන්න ලොකු සවුන්ඩ් එකක් නෑ. හැබැයි තියෙන සවුන්ඩ් එක පට්ට ක්වොලිටිම සවුන්ඩ් එකක් තමයි මෙන්න මේ G3100 model එකේ තියෙන්නේ. ඉතින් සුපිරි හෙඩ්ෆෝන් එකක් මේ විදිහට ඔයාලට කනට සෙට් වෙන විදිහට මේක චේන්ජ් කරගන්න පහසුකම තියෙනවා. මේ හෙඩ්ෆෝන් එකෙත් යාළුවනේ ඔයාගේ හෙඩ් එකට සෙට් වෙන විදිහට මේ විදිහට ගානට ඇඩ්ජස්ට් කර ගැනීමේ පහසුකම තියෙනවා. ඉතින් මේකත් ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි හරහා ගෙදරටම ගෙන්න ගැනීමේ පහසුකම තියෙනවා. රුපියල් 3800යි වෙන්නේ. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ Kosan Each brand එකෙන් එන මෙන්න මේ හෙඩ්ෆෝන් එක. මේකේ මොඩල් එක තමයි G9000 කියන මොඩල් එක. ඉතින් මේකේ ප්‍රයිස් එක කියලා ඉන්නම් ඔක්කොටම කලින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ යාළුවනේ රුපියල් 4500යි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට හෙඩ්ෆෝන් එක බලා ගන්න පුළුවන්. සුපිරිම RGB system එකක් යාළුවනේ මේ හෙඩ්ෆෝන් එකේ එනවා. ඉතින් ගේම් වලටම තමයි මේ හෙඩ්ෆෝන් එක ඇවිල්ලා තියෙන්නේ. අන්බොක්ස් කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් හෙඩ්ෆෝන් එක. ඉතින් මේකත් ඇත්තටම ඔළුවට දාගත්තට පස්සේ පට්ට සැපක් තමයි තියෙන්නේ. පට්ටම කම්ෆර්ටබල්. ඉතින් ඔළුවට දාගත්තම පට්ටම කම්ෆර්ටබල්. ඉතින් මේ ප්‍රයිස් එකට මං හිතනවා සෑහෙන්න වටිනවා කියලා. මේකේ යාළුවනේ වයර් එක එන්නේ නයිලෝන්. ඉතින් අරකේ නම් නයිලෝන් නෙවෙයි යාළුවනේ එන්නේ. මේකේ නයිලෝන් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම මේ විදිහට ඔයාලට USB port එකක් බලා ගන්න පුළුවන්. මේකේ එන්නේ යාළුවනේ RGB system එකට. ඉතින් මේ විදිහට AUX cable එක බලා ගන්න පුළුවන්. මේකෙත් යාළුවනේ වොලියම් අඩු වැඩි කර ගැනීමට ඔයාලට මේ හරිය බටන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මයික් එක එන්නේ. මයික් එක නම් ඔයාලට මේ වගේ මේක 360 රොටේට් කරන්න බෑ. මේ විදිහට තමයි ඔයාලට අංශක 90 විදිහට රොටේට් කර ගැනීමේ පහසුකම තියෙනවා. හෙඩ්ෆෝන් එක දාගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඇත්තටම මේක නම් සුපිරියක්. මේකෙත් සවුන්ඩ් බේස් සුපිරියටම තියෙනවා. ඉතින් ගන්න ගානට වඩා වටිනවා යාළුවනේ මේ හෙඩ්ෆෝන් එක. මේක වෙන්නේ 4500යි. මං ඉතින් RGB system එකත් ඔයාලට දාලා පෙන්නන්නම්. මේකේ RGB system එක යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කලර්, මේ විදිහට යාළුවනේ කලර් චේන්ජ් වෙනවා. ප්‍රයිස් එකට පට්ට වටිනවා. රුපියල් 4500යි වෙන්නේ. ඔයාගේ හෙඩ් එකට ලොකු අමාරුවක් නැතුව යූස් කරන්න පුළුවන්. පැය ගාණක් දාගෙන ඉන්න පුළුවන්. මොකද මේකේ ඒ තරම් කම්ෆර්ටබල් මෙන්න මේ හෙඩ්ෆෝන් එක. මේකේ ප්‍රයිස් එක 4500යි. තව දෙයක් කියන්න ඕනේ, මං මේ හෙඩ්ෆෝන් ගැන ලොකු විස්තරයක් කරන්න යන්නේ නෑ. මොකද වීඩියෝ එක දික් වෙනවා යාළුවනේ. මොකද එහෙම කරොත් පැයක් විතර, පැයක් දෙකක් විතර වීඩියෝ එක දික් වෙනවා. ඉතින් ඇත්තටම වීඩියෝ එක බෝරින් වෙනවා. ඒක නිසා මං ටක් ගාලා කියාගෙන කියාගෙන යනවා. අපි එහෙනම් ඊළඟ හෙඩ්ෆෝන් එක බලමු. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ මොක්සම් බ්‍රෑන්ඩ් එකෙන් එන මෙන්න මේ හෙඩ්ෆෝන් එක. මේක නම් ඇත්තටම යාළුවනේ පිස්සුවක් තමයි. සුපිරිම හෙඩ්ෆෝන් එකක්. ඔයාලට මේකේ ප්‍රයිස් එක කියලා ඉන්නම්. මෙන්න මේ ගේමින් හෙඩ්ෆෝන් එක වෙන්නේ 4500යි. ඉතින් මේක ඔයා පිටින් ගන්න ගියොත් 6500, 7000 මෙන්න මේ ප්‍රයිස් වලට තමයි යාළුවනේ මෙන්න මේ මොක්සම් බ්‍රෑන්ඩ් එකෙන් එන හෙඩ්ෆෝන් එක අලෙවි වෙන්නේ. කලින් හෙඩ්ෆෝන් උත් එහෙමයි. මං කොහොමත් ඔයාලට දෙන්නේ වෙළඳපළ මිලට වඩා පට්ට අඩුවට. ඉතින් සුපිරියක් හොයන යාළුවෙක්ට සුපිරියටම බේස් තියෙන හෙඩ්ෆෝන් එකක් මේක ගන්න පුළුවන්. මොක්සම් බ්‍රෑන්ඩ් එකෙන් එන MX EP 22 තමයි මේකේ මොඩල් එක වෙන්නේ. ඉතින් මේකත් අන්බොක්ස් කරගෙන බලමු කොහොමද කියලා. ඉතින් යාළුවෝ සෙට් එක අන්බොක්ස් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකෙත් සුපිරිම RGB LED system එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි යාළුවනේ හෙඩ්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ මයික් එකත් ඔයාට ඕන විදිහට ඇඩ්ජස්ට් කර ගැනීමේ පහසුකම තියෙනවා. ඒ වගේම මේ පැත්තේ තියෙනවා යාළුවනේ වොලියම් අඩු වැඩි කර ගැනීමේ පහසුකම මේ හරියේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ රවුමෙන් වොලියම් අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේකේ තවත් විශේෂත්වයක් තමයි යාළුවනේ මෙන්න මේ විදිහට කේබල් එකක් හම්බ වෙනවා. මේකේ AUX එකයි මෙන්න මේ වගේ දෙකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක මයික් එකට තමයි යාළුවනේ මෙන්න මේක එන්නේ. ඔයාගේ PC එකට ප්ලග් කරාට පස්සේ මයික් එකයි ඊට පස්සේ ඔඩියෝ එකයි තමයි මේකේ තියෙන්නේ. මේක ඔයාගේ PC එකට කනෙක්ට් කරද්දි මේක අනිවාර්යෙන් යූස් කරන්න. මේකත් යාළුවනේ නයිලෝන් එකක් තමයි එන්නේ. නයිලෝන් කේබල් එකක් එන්නේ. ඒක නිසා ලේසියෙන් ඩැමේජ් වෙන්නේ නෑ. මේකේ කේබල් එක සම්පූර්ණයෙන්ම මේ ඇඩැප්ටර් එකත් නයිලෝන්, ඒ වගේම මේ කේබල් එකත් නයිලෝන්. ඉතින් කනට දාගත්තට පස්සේ ඇත්තටම පට්ට සැපක් තමයි තියෙන්නේ. හරිම කම්ෆර්ටබල් කන් දෙකට. ඉතින් හොඳ සවුන්ඩ් එකක් බේස් එකක් මේ හෙඩ්ෆෝන් එකෙත් තියෙනවා. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 4500යි. ඉතින් රුපියල් 4500ට පට්ටම වටිනවා යාළුවනේ. මේකේ හෙඩ්ෆෝන් නම් යාළුවනේ ලොකු ස්ටොක් එකක් නෑ, ලිමිටඩ් ස්ටොක් එකක් තමයි තියෙන්නේ. පළවෙනි කිහිප දෙනාට විතරයි ගන්න වෙන්නේ රුපියල් 4500යි. මෙන්න මේ හෙඩ්ෆෝන් එක. හෙඩ්ෆෝන් මොඩල් 8ක් අරන් ආවා යාළුවනේ. ඔයාගේ අතේ තියෙන මුදලට කැමති හෙඩ්ෆෝන් එකක් මිලදී ගැනීමේ පහසුකම තියෙනවා. මේ හැම හෙඩ්ෆෝන් එකක්ම KMD online shop අපි විකුණන්නේ වෙළඳපොළ මිලට වඩා ගොඩක් අඩුවෙන්. ඔයාලා බලන්න මිල බලලා අඩුයි නම් KMD online shop අපෙන් ඔයා ඕඩර් එකක් දාන්න. අපි ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි කරනවා. අපේ WhatsApp නම්බරය තමයි 078 59 59 212. යාළුවෝ සෙට් එක දැන් අපි අරන් ඇවිල්ලා තියෙන්නේ Bluetooth speaker set එක. ඉතින් මේවා කලින් ස්ටොක් ඉවර වෙලා තිබ්බේ. මේ සෙට් එක අලුතෙන් තමයි ස්ටොක් ආවේ. ඉතින් අපේ ස්පීකර් වලට අලුතෙන් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ ස්පීකර් එක. මෙන්න මේ චූටිම ස්පීකර් එක ඔයාලට අඩුම මිලට ගන්න පුළුවන්. මම මේකේ ප්‍රයිස් එක කියලා ඉන්නම්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ යාළුවනේ රුපියල් 750යි වෙන්නේ. රුපියල් 750යි මෙන්න මේ මිනි ස්පීකර් එක. හොඳ සවුන්ඩ් එකක් තියෙනවා, සුපිරි බරක් තියෙනවා. ඉතින් මේකේ විශේෂත්වය තමයි Type C වලින් තමයි චාර්ජ් කරන්න එන්නේ. ඉතින් Type C එනවා කියන්නේ ලේසියෙන් පොට් එක නම් ඩැමේජ් වීමක් වෙන්නේ නෑ. මේ විදිහට ඔයාලට මේකේ පවර් බටන් එක බලා ගන්න පුළුවන් මේ සයිඩ් එකේ. ඉතින් මේකේ හොඳ සවුන්ඩ් එකක් තියෙනවා යාළුවනේ. රුපියල් 750යි වෙන්නේ. සුපිරිම බේස් තියෙන ස්පීකර් එකක් තමයි තියෙන්නේ. ඔයා ගන්න ප්‍රයිස් එකට පට්ටම වටිනවා. මේ විදිහට තමයි බොක්ස් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ වගේ බොක්ස් එකක් එන්නේ රුපියල් 750න්. මෙන්න මේ ස්පීකර් එක අඩුම මිලට ඔයාලට මිලදී ගන්න පුළුවන්. Bluetooth connect කරලා ඉවර වෙලා ඔයාලට සින්දු ප්ලේ කිරීමේ හැකියාව තියෙනවා. මේ ස්පීකර් එක යාළුවනේ කලින් ස්ටොක් ඉවර වෙලා තිබ්බා. අපි කලින් දුන්නේ මේක රුපියල් 1990න් තමයි දුන්නේ. සුපිරිම සවුන්ඩ් එකක් තියෙන ස්පීකර් එකක්, සුපිරි බේස් එකක් තියෙනවා. ගත්ත අය පුළුවන් නම් කමෙන්ට් එකක් දාන් යන්න කොහොමද කියලා. ඉතින් රුපියල් 1990යි වෙන්නේ. අපේ channel එක ඔයා අලුතෙන් නම් බලන්නේ පොඩ්ඩක් බලන්න Bluetooth speaker කියලා තවත් වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝ වල ඔයාලට මේකේ සම්පූර්ණ විස්තරය දැනගන්න පුළුවන්. අපේ WhatsApp channel එක තාමත් ඔයා follow කරලා නැත්නම් දැන්ම follow කරන්න. මේ හැම ස්පීකර් එකකම sound test video අපි channel එකේ දාන්නම්. මොකද මේ YouTube video එකේ දැම්මොත් එහෙම report වදිනවා, ප්‍රශ්න වැඩි. ඒක නිසා ටයිම් එකත් වැඩි වෙනවා. එහෙම නැත්නම් ඔයා අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න sound check video එකක් එවන්න කියලා. ඉතින් අපි ඔයාලට මේකේ sound check video එකක් එවන්නම්. සුපිරිම සවුන්ඩ් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් මීටර් 50ක් වගේ දුරට මේ ස්පීකර් එකේ සවුන්ඩ් එක ඇහෙනවා. පට්ට ක්වොලිටි සවුන්ඩ් එකක් තමයි මෙන්න මේ S260 කියන ස්පීකර් එකේ තියෙන්නේ. අපි එහෙනම් ඊළඟ ස්පීකර් එක බලලා ඉමු. දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ මෙන්න මේ ස්පීකර් එක Go 4 Pro කියන ස්පීකර් එක තමයි දැන් යාළුවනේ අරන් ඇවිල්ලා තියෙන්නේ. මේක ලංකාවට 2026 තමයි අලුතෙන්ම ආවේ. ඉතින් අලුත්ම ස්පීකර් එකක්, හොඳ බරක් තියෙනවා. මේක අපි කලින් අපේ Bluetooth speaker video වල දාලා තියෙනවා. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ යාළුවනේ රුපියල් 2250යි. ගිය පාර අපේ ප්‍රයිස් මිස්ටේක් එකක් වෙලා ගොඩක් අඩුවට තමයි මේක දාලා තියෙන්නේ. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 2250යි. සුපිරිම සවුන්ඩ් එකක් තියෙන, හොඳ බරක් තියෙන, ක්වොලිටියට මියුසික් එකක් අහන්න ඕන නම් මේ වගේ ස්පීකර් එකක් ගන්න. මේ ස්පීකරෙත් එහෙමයි පට්ටම සවුන්ඩ් ක්වොලිටි. ඉතින් හොඳ බරක් තියෙන ස්පීකර් දෙකක්, හොඳ බේස් එකක් එක්ක, හොඳ ක්වොලිටියට සින්දුවක් අහන්න මෙන්න මේ ස්පීකරේ ඔයාට ගන්න පුළුවන්. මේ ස්පීකරේ වෙන්නේ රුපියල් 2240යි. ඉතින් මේ ස්පීකරේ යාළුවනේ ඔයාලට Type C වලින් තමයි යාළුවනේ මේක චාර්ජ් කරන්න එන්නේ. ඒ වගේම SD card එකක් දාන්න පුළුවන්. ඒ වගේම පෙන් එකක් ගහන්නත් පුළුවන්. ඉතින් මේ ස්පීකරෙත් යාළුවනේ ඒ ෆන්ක්ෂන් ටිකම තියෙනවා. Type C charging තියෙනවා, පෙන් එකක් ගහන්න පුළුවන්, SD card එකක් දාන්නත් පුළුවන්. ඔයාලට මේ ස්පීකර් ලංකාවේ ඕනම තැනකට කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම යටතේ ගෙන්න ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඩෙලිවරි වෙන්න දවස් දෙකක් තුනක් වගේ කාලයක් යනවා යාළුවනේ. සමහර අයට නම් දවසෙමුත් හම්බ වෙනවා. ඉතින් අපි කෝල් ආන්සර් කරේ නැත්තම් යාළුවනේ තරහ වෙන්න එපා. මොකද වැඩත් එක්ක ගොඩක් වෙලාවට කෝල් ආන්සර් කරන්න බැරි වෙනවා. ඉතින් ඔයාලා WhatsApp එකට මැසේජ් එකක් දාලා තියන්න කෝල් එකක් ගන්න කියලා හරි අපි ඔයා ඉක්මනින් සම්බන්ධ කරගන්නම්. ඉතින් ඊළඟට යාළුවනේ අරන් ඇවිල්ලා තියෙනවා ලොකු ඉල්ලුමක් තිබ්බේ මෙන්න මේ Charge 6 කියන ස්පීකර් එකට. ඉතින් පට්ටම සවුන්ඩ් එකක් තියෙන ස්පීකර් එකක් තමයි යාළුවනේ වෙන්නේ Charge 6 එකෙන් ආපු RGB තියෙන ස්පීකර් එක. මං කලින් ඉතින් මේ ස්පීකර් එක ගැනත් යාළුවනේ කලින් වීඩියෝ වල දාලා තියෙනවා. ඉතින් මේකේ ප්‍රයිස් එක කියලා ඉන්නම් මේකේ ප්‍රයිස් එක අපි වැඩි කරලා නෑ. 3650ම තමයි. රුපියල් 3650යි. මෙන්න මේ Charge 6 RGB speaker එක හොඳ බරක් තියෙන සුපිරි ක්වොලිටි සවුන්ඩ් එකක් තියෙන ස්පීකර් එකක්. අපේ WhatsApp channel එකේ. සවුන්ඩ් චෙක් වීඩියෝ දාලා තියෙනවා. ඔයාලා බලන්න ගිහිල්ලා රුපියල් 3650න් මේ ස්පීකර් එකත් මිලදී ගන්න පුළුවන්. මේකේ ලිමිටඩ් ක්වොන්ටිටි එකක් තමයි යාළුවනේ තියෙන්නේ. මේ ස්පීකර් වලත් එහෙමයි පොඩි ස්ටොක් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඕන අය ඕඩර් දාන්න අපේ WhatsApp නම්බරය තමයි 078 59 59 212. ඉතින් තව අන්තිමට තව පොඩි දෙයක් මතක් කරන්නම් යාළුවෝ සෙට් එක අපේ channel එක තවමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. බෙල් අයිකන් එකට ඕල් දාලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා බෙල් අයිකන් එකට ඕල් දාලා තිබ්බොත්. ඉතින් අපිට අපේ channel එකට subscribe වෙලා 10,000 වෙන්න තව පොඩි ප්‍රමාණයක් ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් අපිව subscribe කරලා නැති යාළුවෝ සෙට් එක help එකක් දෙන්න. මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට කමෙන්ට් දාන්න පුළුවන් උපරිම දෙකක් විතරයි. ඉතින් ඒ අතරින් කෙනෙක්ට තමයි ගිෆ්ට් එක හම්බ වෙන්නේ. අපි එහෙනම් මේ වීඩියෝ එකෙන් කාටද ගිෆ්ට් එක හම්බ වෙන්නේ කියලා බලලා ඉමු. යාළුවෝ සෙට් එක අපි ගිය පාර අරන් ආවේ ටෝච් වීඩියෝ එකක්. ඉතින් ඒ වීඩියෝ එකට කමෙන්ට් 500ක් වගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ අතරින් කෙනෙක්ට තමයි මෙන්න මේ F9 earbuds එක හම්බ වෙන්නේ. ඒකට ස්ටීල් ටෝච් නම් යාළුවනේ ඔක්කොම ඉවර වුණා. ගිය පාර වීඩියෝ එකෙන් සාමාන්‍ය වීව්ස් 13,000ක් විතර ගියා. ඉතින් ස්ටීල් ටෝච් නම් ඔක්කොම ඉවර වුණා. සමහරක් අය මගෙත් එක්ක තරහත් වුණා. මොකද මේ ටෝච් එවුවේ නෑ කියලා. ඉතින් ස්ටොක් ඉවරයි නම් මං කොහොම එවන්නද? අපේ WhatsApp channel එක අනිවාර්යෙන් ෆලෝ කරලා තියාගන්න. අපේ ස්ටොක් ඉවර වුණොත් ආපු ගමන් අපි WhatsApp channel එකේ දානවා ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් තව සතියකින් දෙකකින් ටෝච් ගන්න බැරි වෙච්ච අයට ටෝච් ස්ටොක් එනවා. ඒ ටෝච් ස්ටොක් එකෙන් හැමෝටම ගන්න බැරි වෙච්ච අයට දෙන්නම්. අපි එහෙනම් බලමු මේ පාර ගිෆ්ට් එක හම්බ වෙන්නේ කාටද කියලා. ඉතින් මම මේ විදිහට සියලුම මැසේජ් මික්ස් කරගන්නවා. අපිව තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මං දැන් සියලුම මැසේජ් ලෝඩ් කරගෙන තියෙන යාළුවනේ. අපි මේ පාර කාටද ගිෆ්ට් එක හම්බ වෙන්නේ කියලා බලලා ඉමු. ඉතින් මේ විදිහට මං සියලුම මැසේජ් මික්ස් කරගන්නවා. ඉතින් අපේ ගිෆ්ට් එක වශයෙන් යාළුවනේ අපි හැම වීඩියෝ එකෙන්ම දුන්නේ F9 earbuds එකක්. මේ පාරත් ඔයාට F9 earbuds එකක් තමයි වින් කරන කෙනාට හම්බ වෙන්නේ. ඉතින් මං මෙතනින් නවත්තනවා යාළුවනේ. අපි බලමු කාටද හම්බ වෙන්නේ කියලා. මෙන්න මෙයාට තමයි ගිෆ්ට් එක හම්බ වෙන්නේ. මෙන්න මේ හරියෙන් අපි නවත්තමු. මෙන්න මෙතනින් නවත්තමු. කවුද බලමු. මෙන්න මෙයාට තමයි හම්බ වෙන්නේ. ඇත්තටම සුපිරියක් තමයි, සෑහෙන ලාභයි කියලා දාලා තියෙනවා. නම තමයි පසින්දු විරාජ්. ඊට පස්සේ K එකයි හයයි අටයි E කියලා තමයි තියෙන්නේ. සති දෙකකට කලින් දාපු කමෙන්ට් එකක්. ඇත්තටම සුපිරියක් තමයි, සෑහෙන ලාභයි කියලා දාලා තියෙන්නේ. සෑහෙන ලාභයි බ්‍රදර් කියලා දාලා තියෙන්නේ. ඉතින් කන්ග්‍රැචුලේෂන් මල්ලි, ඔයාට මෙන්න මේ F9 earbuds එක හම්බ වෙනවා. අපේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. ඔයාගේ ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් එකයි සතියක් ඇතුළත ඔයා ඇඩ්‍රස් එක එවන්න ඕනි. එහෙම නැති වුණොත් ඔයාගේ ගිෆ්ට් එක අහිමි වෙනවා. ඉක්මනින් තවත් වීඩියෝ එකක් අරන් එන්නම්. ඊළඟ පාර අපි අරන් එන්නේ ගොඩක් අය මගෙන් ඉයර්බඩ්ස් ඉල්ලුවා. ඉතින් ඉයර්බඩ්ස් වීඩියෝ එකක්, ඉයර්බඩ්ස් කලෙක්ෂන් එකක්ම අපිට ඇවිල්ලා තියෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. මොකද මේකට ජොයින් කරේ නෑ. එහෙම වුණොත් වීඩියෝ එක දික් වෙන නිසා. ඉතින් ඒ වගේම කොරියන් පවර් බැංක් සෙට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි අරන් එන්නම්. හැමෝටම ජය වේවා. ගිහින් එන්න.